දවසේ බයිබල් පදය. ඔබ ගැන ඔහුට යම් පාරට්ටුවක් කළමි නම් මම ඒ ගැන ලැජ්ජා නොවෙමි. එහෙත් ඔබට අප පැවසූ සියල්ල සැබෑ වී ඇත. අර්ථය සරලව මෙසේය. පාවුල්තුමා කොරින්ති සභාව ගැන තීතස්ට හොඳ දේවල් කියා පාරට්ටු කළා. ඔවුන් විශ්වාසයේ වර්ධනය වී සත්‍යයට කීකරු වන සභාවක් බව ඔහු විශ්වාස කළා. ඒ නිසා ඔබ ගැන ඔහුට යම් පාරට්ටුවක් කෙළෙමි නම් මම ඒ ගැන ලැජ්ජා නොවෙමි කියන්නේ ඔබ ගැන මම හොඳින් කී දේ වැරදි නොවීය කියන අදහසයි. ඔබට අප පැවසූ සියල්ල සැබෑ වී ඇත. කියන්නේ අපි ඔබට ඉගැන්වූ සත්‍ය ඔබගේ ජීවිතයෙන් තහවුරු වී ඇත යන්නයි. අපට උගන්වන පාඩම දෙවියන් තුල වෙනස් වූ ජීවිතයක් අන් අයට සාක්ෂියක් වේ. සත්‍යයෙන් ජීවත් වන අය ගැන ලැජ්ජා වීමට නොවේ, ආඩම්බර වීමට පුළුවන්. ක්‍රියාවලින් විශ්වාසය පෙන්විය යුතුය යන්නයි.